සිටි ඔබ සියලු දෙනාටම ස්තුතියි. ධම්මපදයකින් මම මේක අවසන් කරන්නම්. අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං ෆඅතබිරු යා උලිල් අබ්සාර් فاعتبروا يا أولي الألباب. وآخر دعوانا أن الحمد لله رب العالمين. والسلام عليكم ورحمة الله وبركاته. මම කිව්ව පරිදි ඓතිහාසික මෙම ස්ථානයේ කිතුණු කතෝලික සහෝදරයන්ට ආචාරයක් හැටියට මුස්ලිම් වරුන් වන අපෙන් විය යුතු යුතුකමක් හැටියට මේ ඓතිහාසික භූමියේ කාදිනල් හිමිපාණන්ගේ හිසට මේ අවස්ථාවේදී මම උන්වහන්සේව සිප ගන්නවා කියන එක මේ අවස්ථාවේදී මම මතක් කරන්න කැමතියි. හරියන්න හරිම තැනට යන්න. LOLC Finance හරියන්න හරිම තැන..